ළඟදිම හමුවෙයි. අද අපි කතා කරන්න යන්නේ මේ ළඟදි කියන වචනය කොහොමද ඉංග්‍රීසියෙන් ඉස්මතු කරන්න කියන එක ගැන. අපි එදිනෙදා කතා බහේදී ගොඩක් වෙලාවට මේ ළඟදි කියන වචනය භාවිතා කරනවා. ළඟදි මම එහෙ ගියා. ළඟදි මට එයාව හම්බ වුණා. ළඟදි මම හොඳ ඇඳුමක් ගත්තා. මෙන්න මේ වගේ වාක්‍ය අපි ඉංග්‍රීසියට පරිවර්තනය කරද්දී මේ ළඟදි කියන වචනේ ඉස්මතු කරන්න අපිට ප්‍රධාන වශයෙන් භාවිතා කරන්න පුළුවන් වචන දෙකක් තමයි මේ recently සහ lately කියලා කියන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ වචන දෙක භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. ඒ වගේම තවත් අලුත් දෙයක් තියෙනවා ඔයාලට කියන්න. අපි ඔයාලගේ පුංචි පැටව් වෙනුවෙන් Viral Beam Kids කියලා අලුත් YouTube channel එකක් ආරම්භ කරලා තියෙනවා. ඉතින් මේ channel එකේ තියෙන වීඩියෝස් බලලා ඔයාලට පුළුවන් ගෙදරදීම ඔයාලගේ දරු පැටියට ඉංග්‍රීසි ටික උගන්වන්න ගන්න. ඉතින් ඒ channel එකේ වීඩියෝස් බලලා ඒව හොඳයි නම් ඔයාලට පුළුවන් අපේ ඒ channel එකත් subscribe කරලා තියාගන්න. මේ recently lately කියන වචන දෙකම ළඟදි කියන අදහස ඉස්මතු කරන්න අපි භාවිතා කරාට මේ දෙක අතර ලොකු වෙනසක් තියෙනවා. අපි recently කියන වචනය ගොඩක් දුරට අහලා තියෙන වචනයක්. මේ වචනේ අපි භාවිතා කරනවා ළඟදි සිදු වුණු සිදුවීමක් ගැන කතා කරන්න. හැබැයි ඒ සිද්ධිය සිද්ධ වෙලා ඉවරයි. හැබැයි lately කියන වචනේ අපි බොහෝ දුරට භාවිතා කරනවා ළඟදි සිදු වුණු සිදුවීමක් ගැන කතා කරන්න. හැබැයි ඒ සිද්ධිය වර්තමානයටත් අදාළයි. ඒ කියන්නේ මේ අපි කතා කරන මොහොතේදීත් ඒ සිද්ධියේ යම්කිසි සම්බන්ධතාවයක් වර්තමානයට තියෙනවා. අන්න ඒ වගේ සිදුවීම් ගැන කතා කරන්න තමයි අපි lately කියන වචනය භාවිතා කරන්නේ. දැන් අපි මේ වචන දෙක සංසන්දනාත්මකව ඉගෙන ගමු වාක්‍ය රටා කිහිපයක් එක්ක. මෙතනදී මුලින්ම මම උගන්වන්න යන්නේ මේ recently කියන වචනය ගැන. අපි ගොඩාක් වෙලාවට මේ වචනය අහලා තියෙනවා. වාක්‍ය ඇතුළත මේ වචනය දැකලා තියෙනවා. හැබැයි નિયમિત තැනදී මේක අපි භාවිතා කරනවද කියන එක තමයි ප්‍රශ්නයක් විදියට තියෙන්නේ. දැන් බලන්න මගේ පළවෙනි වාක්‍ය I met him recently. ඒකේ තේරුම තමයි මට ඔහුව ළඟදී මුණ ගැහුණා. දැන් මෙතනදී මේ සිද්ධිය වෙලා ඉවර වුණ දෙයක්. මේ සිද්ධිය සහ වර්තමානයේදී මම මේක කතා කරන අවස්ථාවේ ඒ දෙක අතර කිසිම සම්බන්ධයක් නැහැ. හිතන්නකෝ ඔයා යාළුවෙක් එක්ක කතා කර කර ඉන්න ගමන් තව යාළුවෙක් අහනවා අපේ අර යාළුවව ඔයා දැක්කද ළඟදී මම නම් දැක්කේ නැහැ කියලා. මේ වෙලාවේදී ඔයාට කියන්න පුළුවන් I met him recently. ඒකේ තේරුම තමයි මට ඔහු ළඟදී මුණ ගැහුණා. හැබැයි ඔහු ගැන විශේෂිත දෙයක් ඔයාලා කතා කරන්නේ නැහැනේ. අන්න ඒ හේතුව නිසා ඒ ගැන ඒ සිද්ධිය ගැන වර්තමානයට ලොකු සම්බන්ධයක් නැහැ. ඒ නිසා ඔයාට පුළුවන් මෙතනදී recently කියන වචනය භාවිතා කරන්න. ඊළඟට recently she behaved as a good girl. දැන් මෙතනදී recently කියන වචනය මම වාක්‍යයේ මුලට තමයි අරන් තියෙන්නේ. ඒ කියන්නේ වාක්‍යයේ මැදට වගේම මුලටත් අපිට මේ වචනය භාවිතා කරන්න පුළුවන්. මේ වාක්‍යයේ තේරුම තමයි ඇය ළඟදී හොඳ ගැහැණු ළමයෙක් විදියට හැසිරුණා. she behaved කියන්නේ ඇය හැසිරුණා as a good girl හොඳ ගැහැණු ළමයෙක් විදියට. recently කියන වචනය මුලට තියෙන නිසා ඒකේ තේරුම ළඟදී ඇය හොඳ ගැහැණු ළමයෙක් විදියට හැසිරුණා කියන තේරුම. දැන් මෙතනදී මේ සිද්ධිය සහ වර්තමානයේ අතර කිසිම සම්බන්ධයක් නැහැ. අපි නිකන් කතා කරනවා පෞසුගිය සිද්ධියක් ගැන, ඉවර වුණ දෙයක් ගැන අපි කතා කරනවා. ළඟදී ආ මෙන්න මේ විදියට හැසිරුණා කියලා. හැබැයි වර්තමානයේට ඒක ලොකු බලපෑමක් කරන්නේ නැහැ. ඒ නිසා අපිට recently කියන වචනය භාවිතා කරන්න පුළුවන්. ඊළඟට I avoided drinking liquor recently. මම ළඟදී මත්පැන් පානය කරන එක අත්හැරලා දැම්මා. මෙතනදිත් අපි recently කියන වචනය භාවිතා කරලා තියෙනවා. හොඳට මතක තියාගන්න මේක සිද්ධ වෙලා ඉවරුණු දෙයක්. අපි නිකන් ඒ ගැන කතා කරනවා. අන්න එතනදී අපිට recently කියන වචනය භාවිතා කරන්න පුළුවන්. ඊළඟ වාක්‍ය තමයි recently I told you I love you. මම ළඟදී ඔයාලට කිව්වා මම ආදරෙයි කියලා. දැන් මෙතනදී සිද්ධ වෙලා ඉවර වුණ දෙයක් ගැන අපි කතා කරනවා. recently කියන වචනය ඒක නිසා අපිට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට recently they started a fight. ළඟදී යාළුවා රණ්ඩුවක් පටන් ගත්තා. හිතන්නකෝ යාළුවෝ දෙගොල්ලක් තරහ වෙලා ඉන්නවා කියලා. ඇයි යාළුවා තරහ වෙලා ඉන්නේ කියලා ඔයා කාගෙන් හරි අහනවා.
එතකොට ඒ පුද්ගලයා උත්තර දෙනවා recently they started a fight. ළඟදී යාලා රණ්ඩුවක් පටන් ගත්තා කියලා. දැන් මෙතනදී ඒ සිද්ධිය සහ වර්තමානයට සම්බන්ධයක් නැහැ. හැබැයි සිද්ධ වෙලා ඉවර වුණ දෙයක් ගැන අපි කතා කරනවා. ළඟදී මෙහෙම වුණා, මේ විදිහට වුණා කියලා. අන්න ඒ නිසා අපිට පුළුවන් recently කියන වචනය මෙතනදී භාවිතා කරන්න. දැන් අපි බලමු මේ වාක්‍ය ටිකම lately කියන වචනය දාලා කියන්නේ කොහොමද කියන එක ගැන. දැන් අපි කතා කරමු මේ lately කියන වචනය භාවිතා කරන හැටි. මම ඔයාලට කිව්වා lately කියන වචනේ අපි භාවිතා කරනවා අතීතයේ සිද්ධ වුණ සිද්ධියක් ගැන කතා කරන්න. හැබැයි ඒ සිද්ධියේ යම්කිසි සම්බන්ධතාවයක් වර්තමානයටත් තියෙනවා නම් කියලා. මේක අපි සියුම්ම තේරුම් ගන්න ඕන දෙයක්. අතීතයේ සිද්ධ වුණා වර්තමානයටත් සම්බන්ධයක් තියෙනවා නම් අන්න එතනදී ඔයාලට මතක් වෙන්න ඕනේ present perfect continuous කියන වාක්‍ය රටාව මෙතනදී අපිට භාවිතා කරන්න පුළුවන් කියලා. මොකද අතීතේ පටන් අරගෙන තවදුරටත් ක්‍රියාත්මකයි නම් යම්කිසි ක්‍රියාවලියක් අන්න ඒ වගේ ක්‍රියාවන් ගැන කතා කරන්න අපි present perfect continuous කියන වාක්‍ය රටාව භාවිතා කරනවා. දැන් මෙතනදී ඔයාලට මේ වාක්‍ය රටාව ගැන අවබෝධයක් නැත්නම් මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා ඒක ගැන. මේ උඩ තියෙන link එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එක ගැන අවබෝධයක් ලබාගෙන මේ කොටස අධ්‍යයනය කරත් ඔයාලට මේක තවදුරටත් පැහැදිලි වෙයි. ඒ වගේම past perfect continuous කියන වාක්‍ය රටාවත් අපිට භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව perfect වාක්‍ය රටා, ඒ කියන්නේ present perfect, past perfect කියන වාක්‍ය රටාවලටත් අපි මේ lately කියන වචනය භාවිතා කරනවා. හැබැයි විශේෂයෙන්ම present perfect continuous කියන වාක්‍ය රටාවට අපි හැම වෙලේම වගේ මේ lately කියන වචනය භාවිතා කරනවා. දැන් අපි බලමු මේ උදාහරණ වාක්‍ය කීපය. මගේ පළවෙනි උදාහරණය තමයි have you met him lately? ඒකේ තේරුම තමයි දැන් මෙතනදී ප්‍රශ්නයක් තමයි මම අහලා තියෙන්නේ. ඔයාට ළඟදී ආව මොන ගැහුණාද කියලා. ඇයි මම මෙතනදී lately කියන වචනය භාවිතා කරේ? බලන්න මේක perfect ගණයට අයත් වාක්‍ය රටාවක්. මම තවත් කෙනෙක්ගෙන් අහනවා ඔයාට ආව මොන ගැහුණාද කියලා. ඉතින් ඔයාලට කියන්න පුළුවන්නේ මෙතනට recently කියන වචනය අපිට දාන්න පුළුවන් කියලා. have you met him recently කියලා අපිට අහන්න පුළුවන් කියලා. මෙන්න මේ වගේ සිද්ධියක් ගැන හිතන්නකෝ. ඔයා ඔයාගේ යාළුවෙක් එක්ක කතා කරනවා ඔයාගේ හොඳම යාළුවා ගැන. ඔයාගේ හොඳම යාළුවා ඔයාගෙන් පොතක් අරන් ගිහලා තියෙනවා. මේ පොත ඔයාට දැන් අත්‍යවශ්‍යයි. හැබැයි හොඳම යාළුවාගේ දුරකථනය වැඩ කරන්නේත් නැහැ. එයා ඉන්නේ කොහෙද කියලා දන්නෙත් නැහැ. ඉතින් ඔයා වෙන යාළුවෙක්ගෙන් අහනවා ඔයාට එයාව මුණ ගැහුණාද කියලා. දැන් බලන්න අතීතයේදී වෙච්ච සිද්ධියක්. හැබැයි ඒක වර්තමානයට සම්බන්ධ වෙලා තියෙනවා. අතීතයේදී තමයි ඒ කියන්නේ පසුගිය දවසක ඔයාගේ හොඳම යාළුවා ඔයාගෙන් පොතක් අරන් ගිහිල්ලා තියෙනවා. පසුගිය දවසක ඔයාගේ හොඳම යාළුවා ඔයාගෙන් පොතක් අරන් ගිහිල්ලා තියෙනවා. ඒක අතීතයේදී සිද්ධ වෙච්ච දෙයක්. එතකොට හැබැයි වර්තමානයේදී ඔයාට මේ පොත අත්‍යවශ්‍යයි. එතකොට අර අතීතයේදී සිද්ධ වෙච්ච දේ වර්තමානයට සම්බන්ධයක් තියෙනවා. අන්න ඒ හේතුව නිසා අපිට මෙතනදී භාවිතා කරන්න වෙන්නේ lately කියන වචනය. ඉතින් දෙන්නෙක් අතර සිද්ධ වෙන කතා බහකදී ඔයා තමයි දන්නේ මේ සිද්ධිය වර්තමානයේදී සම්බන්ධයක් තියනවද නැද්ද කියලා. එතනදී ඔයා හිතලා පාවිච්චි කරන්න ඕනේ recently කියන වචනය භාවිතා කරනවාද එහෙම නැත්නම් lately කියන වචනය භාවිතා කරනවාද කියලා. ඊළඟ වාක්‍යය තමයි she has been behaving lovely lately. ඇය ආදරණීය විදිහට ළඟදී ඉඳන් හැසිරෙනවා. දැන් මේකේ තේරුම මේ විදිහට වුණාම ඔයාලා බලයි ඇයි lately කියන වචනේ අපි භාවිතා කරේ කියලා. present perfect continuous වාක්‍ය රටාවක් මේක. එහෙනම් අපිට කෙලින්ම directly අපිට පුළුවන් මේ lately කියන වචනේ භාවිතා කරන්න. ඒ කියන්නේ අතීතයේදී පටන් ගත්තා වර්තමානයට සම්බන්ධයක් තියෙනවා. ඒ කියන්නේ ටික දවසකට කලින් ඉඳන් ඇය හොඳින් කතා කරන්න ආදරණීය විදිහට කතා කරන්න හැසිරෙන්න පටන් ගත්තා. තාමත් ඒ ක්‍රියාවලිය වළංගුයි. තාමත් අය හැසිරෙන්නේ මේ විදිහට. එහෙනම් අපිට කියන්න පුළුවන් she has been behaving lovely. ඇය ආදරණීය විදිහට හැසිරෙනවා lately ළඟදී ඉඳන්. ඊළඟ වාක්‍යය තමයි I have been avoiding drinking liquor lately. ඒකේ තේරුම තමයි මම ළඟදී ඉඳන් liquor බොන එක නවත්තලා තියෙනවා. දැන් අතීතයේදී තමයි මේ වැඩේ පටන් ගත්තේ. තාමත් මේ මොහොත වන විටත් liquor බොන එක මම කරන්නේ නැහැ. දැන් මෙතනදී present perfect continuous කියන වාක්‍ය රටාවක් තමයි තියෙන්නේ. ඒ වගේම ළඟදී ඉඳන් මම බොන එක නතර කරලා තියෙනවා කියලා කියනවා.
එතකොට අපිට මේ ලේට්ලි කියන වචනය භාවිතා කරන්න පුළුවන්. දැන් බලන්න තැන් දෙකකදී මම ළඟදී කියන්නේ නැතුව ළඟදී ඉඳන් කියලා වචනයක් භාවිතා කරා. මොකක්ද මේකට හේතුව? present perfect continuous කියන වාක්‍ය රටාව ඇතුළත අපි ලේට්ලි කියන වචනය භාවිතා කරොත් ඒකට දෙන්න පුළුවන් හොඳම සිංහල තේරුම තමයි ළඟදී ඉඳන් කියන තේරුම. මොකද ඉස්සර පටන්ගෙන තාමත් ඒක ක්‍රියාත්මකයිනේ එක දිගට. අන්න ඒ වගේ ක්‍රියාවන් ගැන කතා කරන්න අපි ළඟදී ඉඳන් කියන වචනේ තමයි සිංහලෙන් නම් භාවිතා කරන්නේ. අන්න ඒක නිසායි present perfect continuous සහිත වාක්‍ය රටාවන් සිංහලට පරිවර්තනය කරද්දී ළඟදී ඉඳන් කියන වචනේ මම භාවිතා කරේ. ඊළඟට Have I told you lately I love you? මම ළඟදී ඔයාට කිව්වද මම ඔයාට ආදරෙයි කියලා. දැන් මෙතනදී lately කියන වචනය මට සිද්ධ වෙලා තියෙනවා වාක්‍ය මැදට යොදන්න. Have I told you? මම ඔයාට කියලා තියනවාද lately ළඟදී I love you මම ඔයාට ආදරෙයි කියලා. ඊළඟට lately they have started a fight. ළඟදී එයාලා ෆයිට් එකක් ස්ටාර්ට් කරා, රණ්ඩුවක් පටන් ගත්තා. දැන් මෙතනදී මේ අන්තිම වාක්‍ය දෙකේ අය අපි lately කියන වචනේ භාවිතා කරේ කියලා පොඩ්ඩක් බලමු. Have I told you lately I love you? එතකොට හිතන්න කවුරු හරි දෙන්නෙක් තරහ වෙලා ඉන්නවා කියලා. ඒ වෙලාවේ එක්කෙනෙක් අහනවා මම ඔයාලට ළඟදී ආදරෙයි කියලා කිව්වද කියලා. දැන් මේ රණ්ඩුව පටන් ගත්තේ කලින්. ඒක වර්තමානයේ වෙන විටත් බලංගුයි. අන්න ඒක නිසා අතීතයේදී සිද්ධ වෙච්ච දෙයක් වර්තමානයටත් සම්බන්ධයි නම් වර්තමානයේ ඔබ මේ කතා කරන වෙලාවටත් ඒ අතීත සිදුවීම සම්බන්ධයි නම් අන්න එතනදී lately කියන වචනේ භාවිතා කරන්න පුළුවන්. අන්තිම වාක්‍යයේත් දැන් ඉස්සර රණ්ඩුවක් පටන් ගත්තා. තාමත් ඒ රණ්ඩුව තියෙනවා කියලා හිතන්නකෝ. මේ රණ්ඩුව නිසා වෙනත් මොකක් හරි සිද්ධියක් ඇති වෙලා තියෙනවා. යාළුවෝ දෙපිරිසක් රණ්ඩු වෙලා ඉන්නවා. යාළුවා තරහයි. හැබැයි අපිට ඕනේ මෙයාලා ඒවා යාළු කරගන්න. ඉතින් මෙතනදී අතීතයේදී සිද්ධ වෙච්ච රණ්ඩුව නිසා තමයි අපිට දැන් සිද්ධ වෙලා තියෙන්නේ මෙයාලව යාළු කරවන්න. ඉතින් වර්තමානයටත් මේ සිද්ධිය සම්බන්ධ නිසා අපිට පුළුවන් lately කියන වචනය භාවිතා කරන්න. ඒ වගේම වාක්‍යවල මැදට එහෙම නැත්නම් අන්තිමට මුලටත් අපිට මේ lately කියන වචනය භාවිතා කරන්න පුළුවන්. අන්න ඒකත් ඔයාලගේ මතකේ තියාගෙන මේ වචන දෙක භාවිතා කරලා පුංචි පුංචි වාක්‍ය නිර්මාණය කරන්න උත්සාහ කරන්න. එතනදී ඔයාලටම අවබෝධයක් ලැබෙවි මොන වගේ අවස්ථාවලදීද අපි මේ වචන දෙක භාවිතා කළ යුත්තේ කියන එක ගැන. අපේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අපිට හරිම වැදගත්. ඒක නිසා අපේ වීඩියෝ එක බලලා ඔයාලගේ අදහස් මොනවද කියලා අපිට යටින් කමෙන්ට් එකක් දාන්න. ඒක අපේ ඉදිරි වැඩ කටයුතු වලට ගොඩාක් ලොකු උදව්වක් වේවි. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස් ඔයාලා බලන්න කැමති නම් අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම අපේ අලුත් YouTube channel එක Viral Beam English Academy කියන YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ තිරේ දිස්සන දුරකථන අංකයට WhatsApp මගින් හෝ ටෙක්ස් මැසේජ් මගින් කෙටි පණිවිඩයක් යොමු කළා ඔයාලට පුළුවන් අපි නිර්මාණය කරලා තියෙන ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කර ගැනීමේ DVD පටය මිලදී ගන්නත්.